ආයිබෝවන් කියලා පිළිගන්නවා හර්ෂට YouTube channel එකත් එක්ක එකතු වෙලා ඉන්නවල හැමෝම අද කතා කරන්න යන්නේ blur වෙච්ච ෆොටෝ එකක් කොහොමද අපි ඔයාගේ මොබයිල් එක යූස් කරලාම ලේසියෙන්ම මේක ෆික්ස් කරගන්න කියලා. ඉතින් සමහරවිට ඔයාගේ ෆොටෝ එක මේ විදිහට blur වෙලා ඇති සමහරවිට ඔයාගේ ෆොටෝ එක හයිට ફોකස් වෙලා නැත්නම් ඉතින් මේ වගේ වෙලාවලට ඔයාගේ ෆොටෝ එක හයිට ફોකස් වෙලා නැත්නම් blur වෙන්න පුළුවන්. ඉතින් සමහරවිට ඔයා ගොඩක් දුර ගිහලා ගත්ත ෆොටෝ එකක් නැත්නම් ඔයා බොහොම අමාරුවෙන් ගත්තේ ෆොටෝ එකක්. ඉතින් මේ ෆොටෝ එක ඔයාට ආය පාරක් ගන්න වෙනවා නම් ඉතින් සමහරවිට මේ ෆොටෝ එක ගොඩක් සවුත් වෙලා නම් ඉතින් අපි මේ ෆොටෝ එක කොහොමද හරියටම මේක ක්ලියර් කරගන්න කියලා තමයි මේ වීඩියෝ එක කතා කරන්නේ. ඉතින් මේකට ගොඩක් PC softwares තියෙනවා. ඉතින් ගොඩක් ලේසියෙන් කරගන්න පුළුවන්. ඉතින් මේක PC එකෙන් වගේම මොබයිල් එකකින් ගොඩක් ලේසියෙන් කරගන්න පුළුවන්. අද මම කතා කරන්න යන්නේ මේක මොබයිල් එකෙන් කොහොමද කරගන්නේ මේ ලේසිම app එකක්. ඉතින් guys වීඩියෝ එකට යන්න කලින් මම subscribe කරලා නැත්නම් දැන් මම subscribe කරලා අනිවාර්යෙන් ඔය bell icon එකත් click කරලා තියාගන්න. ඒක all press කරලා තියාගත්තොත් තමයි මම දාන හැම වීඩියෝ එකම ඔයාලට ගෙන ගන්න පුළුවන් වෙන්නේ. right guys අපි වැඩි කතා කරන්න නැතුව යමු වීඩියෝ එකට. හරි ඉස්සෙල්ලා ඔයාලා ඉස්සෙල්ලාම ඔයාගේ Google Play Store එක open කරගන්න ඕනේ. නැත්නම් ඔයා App Store එක open කරගන්න ඕන iPhone එකක් පාවිච්චි කරන කෙනෙක් නම්. හරි ඊට පස්සේ මම මේ විදිහට search bar එකේ මම මේ විදිහට search කරනවා photo enhancer free කියලා. ඉතින් මම මේක search කරලා පස්සේ මෙන්න මේ විදිහට result එකක් හම්බ වෙනවා. right ඊට පස්සේ මම මේ විදිහට after AI photo enhancer කියන app එක මෙන්න මේ හරිය තියෙන මෙන්න මේ app එක open කරගන්නවා. right මම මේක install කරලා තියෙනවා. ඔයාලත් මේක install කරගන්න. right මම ඊට පස්සේ මේක open කරගන්නවා මෙන්න මේ විදිහට. ඔයාලා බලා ගන්න මම මේ විදිහට මේක open කරගත්තා. right ඊට පස්සේ මෙන්න මේ විදිහට අපේ language එක select කරගන්න ඕනේ. ඉතින් මම මේ විදිහට English select කරගන්නවා. මේක සිංහල නෑ. right English select කරගත්තට පස්සේ right අපිට ඕන ෆොටෝ එකක් මෙන්න මේ විදිහට ඔයාලට බලා ගන්න හම්බ වෙනවා. ඊට පස්සේ මම මෙන්න මේ විදිහට පළවෙනි එකේ තියෙන මෙන්න මේක මම මේ විදිහට click කරගන්නවා. right ඊට පස්සේ මේක access ඉල්ලනවා. access දෙන්න ඕනේ. මම මේ විදිහට access දීලා ඉවරලා right ඊට පස්සේ අපි ෆොටෝ එකක් මෙතන දෙන්න ඕනේ. බලමු අපි ෆොටෝ එකක් මෙන්න මේ විදිහට all photos වලට ගිහිල්ලා ෆොටෝ එකක් දෙන්න පුළුවන්. right මම මේ විදිහට මගේ gallery එකෙන් ෆොටෝ එකක් select කරගන්නවා. මෙන්න මේ ෆොටෝ එක. right ඊට පස්සේ මේකේ pro එක තියෙනවා. ඉතින් අපි මේක මෙතන ad එකක් play වෙනවා ගණන් ගන්න එපා. right හරි right ඉතින් ඔයාලට පේනවා ඉතින් මේ වගේ blur වෙච්ච ෆොටෝ එක මම මේ විදිහට මෙන්න මේක නම් ගත්තම සම්පූර්ණ ෆොටෝ එක ක්ලියර් වෙලා අවිල්ලා තියෙනවා. ඉතින් මම මේක Google එකෙන් ඩවුන්ලෝඩ් කරගත්ත ෆොටෝ එකක්. ඉතින් ඔයාලට මෙන්න මේ විදිහ වගේ ෆොටෝ එකේ blur එක අයින් කරගන්න පුළුවන්. ඔයාලට පේනවා ඉතින් මේ right ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙන්න මෙතන මේ විදිහට ඔයාගේ ෆොටෝ එක save කරගන්න පුළුවන් මෙන්න මේ විදිහට. right save වෙන්නත් ඉතින් සමහරවිට add right ඊට පස්සේ ඉතින් මේ විදිහට වගේ ෆොටෝ එක gallery එකට save වුණා. ඔයාලා බලා ගන්න මෙන්න මේ විදිහට වගේ ෆොටෝ එක gallery එකට save වුණා. ඉතින් යාළුවනේ මේ තියෙන ෆොටෝ එක හරි guys ඉතින් ඔයාලම subscribe කරලා නැත්නම් දැන් මොකද subscribe කරලා තියාගන්න. ඉතින් තවත් මේ වගේ වටින වීඩියෝ ආඩියස් හර බලා ගන්න හම්බ වෙනවා. හරි guys එහෙනම් අපි ගිහිල්ලා නම් ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු.